මුලින්ම අපි pan එකකට olive තෙල් ටිකක් එකතු කර ගන්නවා. මේ සඳහා ඔයගොල්ලෝ කැමැති තෙල් වර්ගයක් එකතු කර ගන්න පුළුවන්. අපි තෙල් එක රත් වෙලාද කියලා බලන්න මේ විදිහේ කූරක් වගේ දෙයක් තෙල් එක උඩින් තියලා බලනවා. තෙල් එක රත් වෙලා නම් බුබුලු මේ විදිහට උඩට එනවා. දැන් අපේ රත් වුණු තෙල් එකට මම අපේ සීසන් කරගත්ත චිකන් ටික එකතු කර ගන්නවා. චිකන් ටික කුඩාවට කපාගෙන ලුණු, ගම්මිරිස් කුඩු සහ දෙහිහුස් එකතු කළා තමයි මම මේක සීසන් කරගෙන තියෙන්නේ. චිකන් එක සීසන් කරගන්න අනිවාර්යයෙන්ම දෙහි එකතු කරගන්න. ඒක මේ චිකන් එකේ රස සඳහා ඉතාමත්ම වැදගත් වෙනවා. දැන් මේ විදිහට චිකන් එක දෙපැත්ත හරවමින් ටික වෙලාවක් පැත ගන්න ඕනේ. දැන් මේ විදිහට මේක බැදෙද්දී මම මේකට රෝස්මරි සහ ඔරිගානෝ ටිකක් එකතු කර ගන්නවා. ඒ වගේම චිකන් එක කපද්දී මතක තියාගන්න ඕන දෙයක් තමයි චිකන් කුඩාවට කපා ගන්න. එතකොට අපේ බත් එකට මේ චිකන් වල තියෙන රස ඉතාමත් හොඳින් එකතු කරගන්න පුළුවන්. ඔයාලා චිකන් කැරි ටිකක් ලොකුවට කැපුවොත් රස උරා ගන්න එක ටිකක් අඩු වෙනවා. ඒ වගේම තමයි ඔයාලට වියලි ඔරිගානෝ සහ රෝස්මරි නැත්තම් කරපිංචි කොළ ටිකක් කුඩාවට කපලා එකතු කරගන්න. දැන් මම කුඩාවට කපාගත්ත සුදු ලුණු ටිකක් එකතු කරගන්නවා. මම පාවිච්චි කරන අමුද්‍රව්‍ය ඉතා කුඩාවට කපාගෙන තියෙනවා. ඒකට හේතුව තමයි ඒ අමුද්‍රව්‍ය වල තියෙන රස ෆ්ලේවර් එක අපේ රයිස් එකට හොඳින් උරා ගන්න හැකියාව ලැබෙනවා ඒ තුලින්. කුඩාවට කපාගත් දුණු ටිකක් එකතු කර ගන්න. කුඩාවට කපාගත්ත මාළු මිරිස් ටිකක් මේ සඳහා ඔයගලන්ට බෙල් පෙපර් උනත් එකතු කරගන්න පුළුවන්. ඒ දෙකම නැත්තම් ඔයගලන්ට මේකට පොඩියට කපපු මිරිස් ටිකක් අමු මිරිස් ටිකක් එකතු කරගන්න පුළුවන්. මම මේ සඳහා චිකන් එකතු කරගෙන දෙන්නේ. ඔයාලට චිකන් නැත්තම් අමු මාළු ටිකක් එහෙම නැත්තම් පොඩි කරවල කෑල්ලක් බෙදලා එකතු කරගන්න පුළුවන්. එහෙම නැත්නම් උම්බල කඩ ටිකක් ඒ විදිය ඕනම දෙයක් මේකට එකතු කරගන්න පුළුවන්. දැන් මල් ලුණු ටිකක් තමයි එකතු කරගන්නේ. ලුණු එකතු කරගද්දී පරිස්සමින් එකතු කරගන්න. අපි චිකන් එකටත් ලුණු එකතු කරගත්ත නිසා මේ මම එකතු කරන්නේ කේපර්ස්. මේවා අත්‍යවශ්‍යම නැහැ. මේවා එකතු කරන එකෙන් පොඩි ඇඹුල් රසක් බත් එකට එනවා. මම කේපර්ස් පොඩක් පොඩියට දෙකට වගේ කපලා තමයි මේකට එකතු කරගෙන තියෙන්නේ. ඔයාලගේ බත් එක පොඩි ඇඹුල් රසක් එනවට කැමති නම් ඔයාලා ළඟ කේපර්සුත් නැත්නම් මම ඔයාලට කියන්නම් මේකට එකතු කරන්න හොඳම දේ කේපර්ස් වෙනුවට ඔයගලන්ට පොඩි ලුණු දෙහි කෑල්ලක් පොඩියට කපලා මේකට එකතු කරගන්න පුළුවන්. දැන් මම බිත්තරයක් එකතු කරගන්නවා. දැන් මම බිත්තරේ ලුණු ටිකක් දාලා ඒක සීසන් කරගන්නවා. මම දැන් මේක පොඩ්ඩක් කවලම් කරන මේ විදිහට අපේ මස් මිශ්‍රණය මේක පොඩ්ඩක් වහලා තියෙනවා. එතකොට මේක හොඳට ඔම්ලට් එකක් විදිහට කුක් වෙලා
අපට කෑලි විදියට කඩලා ගන්න පුළුවන් තත්ත්වයකට එනවා. එහෙම නැත්නම් ඔයාලා මේක එකපාරට ස්ක්‍රැම්බල් කරන්න ගියොත් මේ බිත්තරේ ගොඩාක් කුඩු වෙලා අපිට බිත්තර කෑලි විදියට නැතුව කුඩු කුඩු වගේ තමයි. ඔයාලා මේ විදියට කැමති නම් ඒ විදියට කරගන්න. මං ආස මේ විදියට බිත්තරේ පොඩක් කෑලි විදියට තියෙනවනම් දැන් මම එකතු කරගන්නේ ඔලිව්ස් ටිකක් කුඩාවට කපලා. මේකත් අත්‍යවශ්‍යම නැහැ, ඔයාලා ළඟ තියෙනවනම් විතරක් එකතු කරගන්න. ඔලිව්ස් නැත්තම් ඔයාලට පුළුවන් කැරට් ටිකක් ග්‍රේට් කරලා එකතු කරගන්න. එහෙම නැත්තම් පොඩි ගෝවා කෑල්ලක් පොඩියට කපලා එකතු කරගන්න. දැන් මම කුඩාවට කපාගත්ත තක්කාලි තමයි මේ එකතු කරන්නේ. මම තක්කාලි ගෙඩියේ තියෙන ඇට ටික ඉවත් කරලා තමයි කුඩාවට කපාගෙන තියෙන්නේ. තක්කාලි එකතු කරනකොට මතක තියාගන්න ඇට ටික ඉවත් කරන්න. එහෙම නැත්නම් මේකේ වතුර ගතිය වැඩි වෙනවා. දැන් මම එකතු කරන්නේ නැවුම් බැසිල් කොළ ටිකක්. බැසිල් කොළත් අත්‍යවශ්‍යම නැහැ. ඔයාලට මේ සඳහා කොත්තමල්ලි කොළ ටිකක්, කරපිංච කොළ ටිකක්, එහෙම නැත්නම් නිමිති කොළ ටිකක් වගේ එකතු කරගන්න පුළුවන්. ඒ වගේම තව තියෙනවා නම් පාස්ලි කොළ, ලූණු කොළ, මේ ඕනම කොළ වර්ගයක් මේකට එකතු කරගන්න පුළුවන්. දැන් මම එකතු කරගන්නේ පිසගත් බාස්මති බත්. මේ සඳහා ඔයාලට කැමති බත් වර්ගයක් එකතු කරගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති මේ විදියට ඇට, බාස්මති ඇට ඉතාමත් හොඳින් එංගෙන විදියට මම උයාගෙන තියෙනවා. මං ඉස්සරහා වීඩියෝ එකකදී පෙන්වන්නම් ෆ්‍රයිඩ් රයිස් එකකට කොහොමද බත් එක උයාගන්න කියලා. දැන් බත් එක කවලම් කරද්දී ඔයාලා ගොඩක් පරිස්සමින් කරන්න ඕනේ. මේ බත් අඩ කැඩෙන්නේ නැති විදියට පරිස්සමින් මේ බත් එක කවලම් කරගන්න. දැන් අවසාන වශයෙන් මං ගම්මිරිස් කැලි ටිකක් එකතු කරගන්නවා. ඔයාලා කැමති නම් කැලි මිරිස් උනත් එකතු කරගන්න පුළුවන්. මං බත් එකේ රස බැලුවා, ඒ නිසා මට ලුණු ටිකක් මදි වගේ. මං ඒ නිසා තව ලුණු ටිකක් මේකට එකතු කරගන්නවා.
මට හිතුණා තව බැසිල් කොළ දෙක තුනක් එකතු වුණොත් හොඳයි කියලා මම ඒ නිසා තව බැසිල් කොළ දෙක තුනක් එකතු කරගත්තා. මේ විදිය රයිස් වර්ග හදද්දි ගොඩක් අය විවිධ රසකාරක සහ සෝස් වර්ග එකතු කරනවා. ඉස්සර මමත් එකතු කරා. නමුත් දැන් නම් මම ඒවා සම්පූර්ණයෙන්ම ඉවත් කරලා තියෙනවා. ඔයාලත් කැමති නම් සෝයා සෝස් එකක් ටිකක් ඔයිස්ටර් සෝස් ටිකක් මේකට එකතු කරගන්න පුළුවන්. නමුත් මම නම් හිතන්නේ මේ විදියට ගොඩක්ම රසයි. මං ඉදිරියේදී ඔයගලන්ට මේ ස්වභාවික සහ කෘතිම රසකාරක ගැන වීඩියෝ එකකුත් කරන්නම්. මේ විදිය බත් එකක් හැදුවාම අපි උණුවෙම මේක ආහාරයට ගන්න ඕනේ. මේ බත් එක ගැන ඔයාලට හිතන දේ ගැන යටින් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම අපේ බෙල් අයිකන් එකත් එතනම තියෙනවා, ඒකත් ක්ලික් කරන්න. රසකාරක වලින් තොරව මේ විදියට කෑම හදන්න අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න.